ආයිබෝන් සියලුම දෙනාට අපි අද යන්න බලාපොරොත්තු වෙන්නේ කොළඹ සිට පැයක් පමණ ඇතුළත ළඟා විය හැකි මේ දවස්වල ජනප්‍රිය සංචාරක කලාපයකටයි ඒ කුමාරයල්ල හා සීතාවක තෙත්බිම් උද්‍යානය. කොළඹ අවිස්සාවේල මාර්ගයේ පැමිණෙන විට වක් පිටේ තුන්වෙනි ස්ථානයේ පහුවනවත් සමගම දකුණු පැත්තට පාලමක් සමග තුම්මෝදර මාර්ගය හමු වේ. තුම්මෝදර මාර්ගයේ කිලෝමීටර් 3ක් පමණ යන විට කෙවන්ද ෆවුන්ටන් හොටෙල් එක පහුවනවත් සමගම වම් අතට ඇති පාරේ මීටර් 400ක් පමණ යන විට කුමාරයල්ල දක්නට ලැබෙනවා. අපි ඇල්ලට ගිහිල්ලා බලමු කොහොමද ලස්සන කියලා. මීළඟට යන්නේ සීතාවක ගාර්ඩන් එකටයි. නැවත ප්‍රධාන මාර්ගයට පැමිණ තුම්මෝදර දෙසට කිලෝමීටර් 3.5ක් පමණ යන විට දකුණු දෙසින් සීතාවක උද්භිද උද්‍යානය හමු වෙනවා. අපි කලින් පැමිණෙන විට නම් ප්‍රවේශ පත්‍රයක් රුපියල් 60කට තමයි තිබුණේ. දැන් නම් රුපියල් 200ක් වෙනවා ප්‍රවේශ පත්‍රයක්. අපි ගාඩන් එක ඇතුළට ගිහිල්ලා බලමු කොහොමද කියලා.
මෙතන ෆොටෝෂූට් සඳහා භාවිත කරන්න පුළුවන්. ඒ සඳහා රුපියල් 5000ක් අය කරනවා. ඔබත් පැමිණ මේ සුන්දරත්වය විඳ ගන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙන තුරු අපි සමුගන්නවා. මගේ channel එක subscribe කරගෙන යන්න. සුබ දවසක් වේවා.